අපි මේ පාර ඇවිල්ලා ඉන්නේ තවත් වෙනස් විදිහක හොටෙල් එකකට. මේක ඇවිල්ලා කිතුල්ගල මෝක්ෂා තමයි මේ හොටෙල් එක. දැන් අපි මේ ඉන්නේ ඒගොල්ලන්ගේ එන්ට්‍රන්ස් එක ළඟ. ඒගොල්ලන්ගේ අයිකොනික් කවුද මේ රජස්? රාජාලික් වගේ නේ කුසෙක්. කුසෙක් මම හිතන්නේ. ඒගොල්ලන්ගේ අයිකොන් එක ඒගොල්ලන්ගේ ලෝගෝ එක තමයි මේක. අපි මෙහි ඉඳන් ඇක්ටිවිටීස් කීපයක් කරන්න බලාපොරොත්තු වෙනවා රාෆ්ටිං හයිකින් වගේ මේගොල්ලන්ගේ මෙතන සෑහෙන හොඳ විවහකුත් තියෙනවා හොටෙල් එකට අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද අපේ ස්ටේ එක මෙතන කියලා අපි සමාජයේ තියෙනවා rooms අපින් ෆීල් මාසෙකට දෙකටම ෆීල් එක කියන්නේ ඩිසෙම්බර් ඉඳලා පීරියඩ් එකනේ ඒක නිසා ඔව් මේ දවස් රවුලක් නෑ මෙතන තමයි අපේ රූම් එකට යන්න තියෙන්නේ. එහා පැත්තේ තියෙන්නේ කැලේ. ලස්සන view එකක් තියෙනවා මෙතන එහා පැත්තේ. මේක තමයි අපිට හම්බෙච්ච රූම් එක. මේකත් ලස්සනයි. මෙතනින් ගියාම බල්කනි එක තියෙනවා රූම් එකේ. මේකෙන් එළියට ගියාම ලස්සන view එකක් තියෙනවා. පල්ලෙහා පොඩි ගොළ පාරක් වගේ ගලාගෙන යනවා. ඊපස්සේ මෙතන තමයි bathroom එක. මේකත් හොඳ ක්ලීන් එකක් තියෙනවා. Everything looks good. මේ පේන්නේ මේගොල්ලන්ගේ රෙස්ටොරන්ට් එක එළියෙන් පේන විදිය. අපේ ඇතුළට ගිහිල්ලා මොනවා හරි කාලා බලමු දැන් තරුලි room service order කරා. අපි කිව්වා ඒක රෙස්ටොරන්ට් එකට ගෙන්න කියලා. මොකද ලෝෂ්ට මහන්සි හින්දා යා නිදි කාමරේ. මේ පැත්තේ තියෙන්නේ pool එක. අපි මේ ඔක්කොම පොඩ උදේට එක්ස්ප්ලෝර් කරන්න ප්ලෑන් කරගෙන ඉන්නේ. දැන් නම් ටිකක් රෙස්ට් කරන්න ඕනේ. රෙස්ට් කරලා ඉවරලා තමයි අපි ඉතුරු ටික පටන් ගන්නේ. අද අපේ ෆස්ට් නයිට් එක අපි ඩිනර් වලට ආවා. දැන් බලන්න ඩ්‍රින්ක්ස් මොනවද ගන්න කියලා. අපි හැබැයි ප්‍රී ඕඩර් කරන්නේ. ඩිනර් ඒගොල්ලෝ දුන්න අපිට ඔප්ෂන් එකක්. ශ්‍රී ලංකන් and වෙස්ටර්න් මෙනුස් එකෙන්. මම නම් තෝරගත්තේ වෙස්ටර්න් මෙනු එකෙන්. මම ගත්තා චිකන් සුප් එකක්. මට ටිකක් සනීප නැති නිසා රස දැනෙනවා මදි. ඇත්තටම. තරුලගෙන් තමයි අහන්නේ කොහොමද? අවශ්‍ය. හොඳයි. මම තරුලිගේ left over mushroom soup එක try කරනවා බලමු. ඒකේ ක්‍රීමි සරන්නේ. ඒක ක්‍රීමි. ඒක රහයි. ඇත්තටම. මගේ එක එච්චරම රහක් නෑ. මම ගත්තේ සීෆුඩ් කොත්තුනේ. මගේ සීෆුඩ්. ආගේ මොකක්ද? කම්පාව චිකන්. තරුලි ගත්තේ sea fish නේ. හරි let's dig in and see. මගේ කොත්තු එක නම් නියමයි. ග්‍රේවි එකත් එක දාගත්තාම මහ රසට තියෙනවා. පපඩුනුත් තේල තියෙනවා කොත්තු එක. date pudding with coconut cream මේක මම try කරලා බලනවාද. තරුලි ලෝෂ් ගත්තේ crumbled mango crumble with almond slice. හොඳයි ඔගේ හැබැයි මගේ ඊට වැඩිය හොඳයි. you want try තරුලි? සාතිගේ එක හොඳ තමයි. හරි දැන් ඉගෙන ගත්ත අද දවස් ඉවර කරන්න තමයි හදන්නේ. දැන් සෑහෙන මානසික මොකද අපි කලින් තව ෆන්ක්ෂන් එකකට ගිහිල්ලා ආවේ. ලෝස්ගේ අයියලා ක්‍රිස්මස් පාටි එක. ඒකෙන්ද එතනින් ස්ට්‍රේට් මෙහෙට තමයි ආවේ. ඒකින්ද අද ටිකක් මහන්සි. ඒකින්ද පොඩ වෙලා තමයි හෙට ගොඩක් ෆන් ෆීල්ඩ් ඇඩ්වෙන්චර්ස් තියෙනවා. ඉතින් අපිත් එක්ක ඉන්න. අපි ඊට පස්සේ කියන්න මොනවද කරන්නේ කියලා. උනත් අපි ටිකක් උදේන් නැගිට්ටා. ඉස්සෙල්ලාම බ්‍රේක්ෆාස්ට් අරගෙන ඇක්ටිවිටීස් වගේක් තියෙනවා. ඒ ටික බලන්න ඕනේ අද කොච්චර කම්ප්ලීට් කරන්න පුළුවන් වේද කියලා. ඔව් අපි පළවෙනියටම කරන්න හිතන්නේ white water rafting කැලණි ගඟේ. ඊළඟට අපි හිතන් ඉන්නවා හයික් එකක් යන්න. ඉතින් මට ටිකක් සනීප නෑ කොහොම වෙයිද දන්නේ බලමු කරගෙන යනකොට තමයි හිතන්න පුළුවන් ඊළඟ එක කරනවාද කියලා. අපි ඊයේ එනකොට අපිට හම්බුනේ ඩබල් රූම් එකක්. දැන් අපි අප්ග්‍රේඩ් කරා ට්‍රිපල් රූම් එකකට. මොකද ඩබල් රූම් එකක් ගන්න උනේ අපි බුක් කරනකොට අවైలබල් තිබ්බේ ඒක විතරයි. ඊට පස්සේ අපි ෆස්ට් ඩේ එකේ ඩබල් රූම් එක අරගෙන ඊට පස්සේ අපි කිව්වා කමක් නැහැ ඊළඟ දවස් දෙන්න ට්‍රිපල් රූම් එක කියලා. දැන් මේගොල්ලෝ ලෑස්ති කරලා තියෙන අපේ ට්‍රිපල් රූම් එක. ඒකින්ද අද උදේම අපි ට්‍රිපල් රූම් එකට මූව් වුණා.
ඊට පස්සේ බැල්කනි එක තියෙනවා. කලින්ගේ බැල්කනි එකට වැඩිය ලොකුයි මේකේ බැල්කනි එක. ඉතින් ට්‍රිපල් රූම් එකේ බාත් රූම් එක ඒකේ ඇඩිෂනලි බාත් එකක් තියෙනවා. ඩබල් රූම් එකේ තිබ්බේ නෑ බාත් එක. අනිත් ඒවා නම් සේම් තමයි. අපි දැන් බ්‍රෙක්ෆාස්ට් වෙනකන් ඉන්නේ. මෙතන ටේබල් එකට තියෙන ලස්සන view එකක් එහා පැත්තේ. පොඩි දොළ පාරක්. අපි යන්නේ හිතන් ඉන්නේ ඒක කාලා ඉවර වෙලා පොඩි නැචරල් පූල් එකක් තියෙනවා කියලා කිව්වා. මගේ කෙලින්ම මේ අල්ලකට තියෙන නම් ඇත්තටම ආටිෆිෂල් පූල් එක. ඒකත් ලස්සනයි. ඊට එහා පැත්තේ තමයි අර දොළ පාර සහ නැචරල් පූල් එක තියෙන්නේ. ෆුඩ් ප්ලෑටර් එකක් ආව ඉස්සෙල්ලානේ. ඔව්. දැන් මම මේ කල්පනා කරන්නේ මම ඉස්සෙල්ලාම ආස එක කනවාද නැත්නම් ආස නැති එකකින් පටන් ගන්නවද කියලා. මම නම් හොඳ මේක අන්තිමට තියෙනවා. මොකද්ද ඔයගේ ආසම එක? අම්බ තමයි ආසම. ඊට පස්සේ අන්නාසි, ඊට පස්සේ බනානා, ඇපල්, වෝටර්මෙලන්, pear. තමයි least preferred. බ්‍රෙක්ෆාස්ට් එක තියෙන ද hoppers with prawn curry, dal curry, සීනි සම්බ and මොකක් හරි චට්නි එකක් බබේ. ආලබල. ඒක හොපේ එකක් තිබුණා නෑ. මොකද ඇත්තටම මම ෆුල් ගොඩක් ෆුල්. ෆෘට් ප්ලෑටර් එකෙන් සෑහෙන බඩ පිරුණේ. ඔව් මේ තරුව ගෑවේ නෑනේ. එතකොට එයාගේ ෆෘට් සුප් කෑවේ මම. තරුණ කැමති සෑහෙන prawn සල්ටනේ. එක් hoppers උත්තරනේ. එග් හොපර් සුප් ආවා. දැන් මම මේ ග්‍රීන් හොපර් එක කාලා එග් හොපර් එක බලමු try කරලා. නෝනන් දෙකම එකට ගන්න. Really? ටී එක ආවා දැන් අපේ බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ බීලා වෙලා අපි යනවා පොඩ්ඩක් පල්ලෙහාට පූල් එක ගාවට ස්ට්‍රීම් එක ගාවට. මම පොඩ්ඩක් හොටෙල් එකේ ඉතිහාසය ගැන විස්තර ටිකක් හොයාගත්තා. මේක හදලා තියෙන්නේ 2016 වල. මම හිතන්නේ ඒකර්ස් 4-5ක් විතර ලොකු භූමි ප්‍රමාණයක ලස්සනට හදලා තියෙන පොඩි බුටික් හොටෙල් එකක්. කාමර 8යි තියෙන්නේ. මේ අපේ පිටිපස්සේ ඉන්නේ ෆ්‍රීඩම් මෑන්. මේගොල්ලන්ගේ කන්සෙප්ට් එක තමයි නිදහස නැත්නම් ෆ්‍රීඩම් කියන එක. ඒගොල්ලන්ගේ ලෝගෝ එකත් මම කලින් පෙන්නන්න ඇති. ඒකේ ඉන්නේ දැවැන්ත රාජාලියේ. ඒ රාජාලියාගෙන් ඒගොල්ලෝ පිළිඹු කරන්නේ නිදහස කියන එක. මෙතනට එන ගොඩක් කට්ටිය මෙහෙට එන්න හේතුවක් විදිහට ඒගොල්ලෝ දකින්නේ නිදහස අගය කිරීම. එහෙම නැත්නම් ඒගොල්ලන්ට පුළුවන් සිටි එකේ තියෙන හොටෙල් එකක් හරි ඔය කාමර 100ක් විතර තියෙන සාමාන්‍යයෙන් තියෙන හොටෙල් එකක ඒගොල්ලන්ගේ නිවාඩුව ගත කරන්න. එහෙම නෙමෙයි. මේගොල්ලෝ ටාගට් කරන්නේ ගොඩක් විවේකය අපේක්ෂාවෙන් ලංකාවට එන ෆොරින් ක්‍රවුඩ් එකක් තමයි ඒගොල්ලන්ගේ ටාගට් මාකට් එක. අපි දැන් ඇවිදගෙන යන්නේ හොටෙල් එක ළඟින් යන දොළපාර උඩහට තියෙන පාත්වේ එකේ. මෙතනින් ගියාම තමයි තියනවා කියලා කිව්වනේ අර වැනිලා බීන්ස් ඒවා බලාගෙන කොෆි ප්ලාන්ටේෂන් එක. අනික එක මේ ස්ට්‍රීම් එක මේගොල්ලන්ගේ මුළු ඉඩම පටන් ගන්න තැන ඉඳලා කෙලවර වෙනකම්ම එක දිගට ගලා යන ස්ට්‍රීම් එකක් විදිහට තමයි තියෙන්නේ. ඒක ඒගොල්ලන්ට ලොකු ඇඩ්වාන්ටේජ් එකක්. මොකද ඒ අර ස්වභාවික සුන්දරත්වය එහෙම් පිටින්ම ඒගොල්ලන්ගේ හොටෙල් එකේ සීමාව තුළ ඒගොල්ලන්ට සිර කරගන්න පුළුවන් වෙලා තියෙනවා. මගේ දකුණු පැත්තෙන් තියෙන ස්ට්‍රීම් එක අපිට ඒක ළඟටත් ඇවිදින්න පුළුවන් වෙයි. දැන් අපි යන්නේ හොටෙල් එක ඇතුලේ තියෙන පාත් එකේ. මෙතන ඒගොල්ලෝ කියපු අර මෙව්වනේ. ග්‍රීන් හවුසස්. ඉතින් තෝට පේන ස්ට්‍රීම් එක යනවා පල්ලෙහා. හරි ලස්සනයි. අපි යම් මේකට සෙපරේට්ලි. තරුලි දැන් රූම් සර්විස් ඕඩර් කරලා තිනවා. අද මොකද අපි උදේ ගියා වයිට් වෝටර් රාෆ්ටිං. ඊට පස්සේ අපි එනකොට ලන්ච් ටයිම් එකේ පොඩක් පහු වෙලා ඒකින්ද අපි හිතුවා රූම් සර්විස් ඕඩර් කරන්න ඕනේ කියලා. What did you order තරුලි? Fish and chips, chicken sandwich, and fried chicken. රූම් සර්විස් එක හොඳයි මේගොල්ලන් වරදන්නේ. ෆ්‍රයිඩ් චිකන් එකේම රහයි සෑන්ඩ්විච් එකත් හොඳයි. කොහොමද කෑම? හොඳයි. මම තාම චිප් එක විතරයි try කරේ. ආ. Nice. කාලයක් රවුමක් ගන්න. දැන් අපි යන්න හදන්නේ රිවර් සයිඩ් එකේ වොක් එකකට. ඊට පස්සේ නැචරල් පූල්ස් වගේ තියෙනකෝ ඒ ටිකත් බලනවා මේ ගම ගිහිල්ලා. එතන ගේට් එකක් තියෙනකෝ ඒක පොඩ්ඩ ඕපන් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි එතනට යන්න පුළුවන්. ඉතින් එතනින් තමයි එළියට යන්න තියෙන්නේ. ඊට පස්සේ වට ගඟ දිගේ යන්න පුළුවන්. මාළුත් ඉන්නවා. මාළු ඉන්නවද? පොඩි මාළු දෙන්නෙක් ඉන්නවා. දැන් මම මෙතනින් උඩට යන්න පුළුවන් කියලා බලන්න හදන්නේ.
ආට යනවා නම් යන්න පුළුවන් ෆලෝ කරගෙන පාත් එක. සෑහෙන දුරක් යන්න පුළුවන් මේක දිගේ. රාත පේනවා ඇති ලෝස්ලා හිටපු තැන අතර දැන් මම සෑහෙන දුරක් ආවා මෙතනට. සෑහෙන ලස්සනයි. මොක්ෂ කියලා කියන්නේ විලා ටයිප් හොටෙල් එකක් කියලා කියන්න පුළුවන්. රූම්ස් 8යි තියෙන. ඉතින් ගොඩක් පර්සනලයිස් එක්ස්පීරියන්ස් එකක් තමයි මේකේ තියෙන්නේ. මේකවල ගොඩක් ෆොරින් අයට තමයි කේටර් කරන්නේ. දැන් අපි ආපු වෙලාවෙත් ඔක්කොම වගේ හිටියේ ෆොරිනර්ස්ලා තමයි. අපි තමයි ලංකාවේ හැයට හිටියේ. ඉතින් මේකේ දැන් ෆුඩ් එහෙම ගන්නකොට දැන් අපි ඕඩර් කරනකොට අපිට ඒගොල්ලෝ දුන්නා වෙස්ටර්න් ඇන්ඩ් ශ්‍රී ලංකන් වලින් තෝරගන්න. whereas දැන් අපි හිටපු අනික් ඒවත් එක්ක අපි කම්පෙයාර් කරලා බලුවොත් ඉස්සෙල්ලාම අපි ගියේ රූකඩේකට. එතකොට රූකඩේගේ හම්බ වෙච්ච එක්ස්පීරියන්ස් එක වෙනමම එකක්. ඒකෙදි ඒගොල්ලෝ අපිට කිව්වා ඕගොල්ලන්ට කැමති කෑම මොනවද කියලා. ඉතින් අපි තමයි සිලෙක්ට් කළේ අපිට බ්‍රේක්ෆාස්ට් වලට, ලන්ච් වලට, ඩිනර්, ටී වලට මොනවද ඕනේ කියලා. ඒගොල්ලෝ ඒක අපිට ඕන විදිහට හදලා දුන්නා. ඒක වෙනමම එක්ස්පීරියන්ස් එකක්. ඊළඟට අපිට හම්බ වුණේ වයිල්ඩ් ග්ලැම්පින් නකල්ස්. රූකඩ් එකේ කරපු වීඩියෝ එක මම දාන්න මෙතන ලින්ක් එක. ඊට පස්සේ වයිල්ඩ් ග්ලැම්පින් නකල්ස් ඒකෙත් වීඩියෝ එක දාන්නම් මෙතන උඩේ. ඔව් නකල්ස් එකේ තිබුණේ ඒගොල්ලෝගේ මෙනියුස් තිබුණේ. ඒ කියන්නේ ඩිනර් වලට, ලන්ච් වලට, බ්‍රේකි වලට ඒගොල්ලන්ගේ මෙනියු එක. ඉතින් ඒගොල්ලෝ දෙන දේ අපිට කන්න සිද්ධ වුණා. නමුත් හොඳ වෙලාවට ඒ ඔක්කොමම හොඳයි. ඒ කියන්නේ තරුට වුණත් කිසිම එයා ආස නැහැයි කියලා අයින් කරපු දෙයක් තිබුණේ නැහැ. එයා ගොඩක් එන්ජොයි කළා. ඒගොල්ලෝ දුන්නු කෑම. ඒකේ රූම්ස් නෙමෙයි තිබේ ටෙන්ට්ස් තිබ්බේ. ඒකත් වෙනම යුනික් එක්ස්පීරියන්ස් එකක් වයිල්ඩ් ග්ලැම්පින්. ඔව්. ඊළඟට අපේ ගියේ අපේ අයියලත් එක්ක ක්‍රිස්මස් ඩිනර් එකට කළුතර අවානි කියන හොටෙල් එක. එතන ඉතින් නෝමල් හොටෙල් එක්ස්පීරියන්ස් එක ලොකු වරේ එකක් තිබුණා. ඒක අර normal 5 star hotel experience එක ගොඩක් කෑම තිබ්බා වාට සිලෙක්ට් කරන්න බුෆේ එක වගේ. ඒක අර ටිපිකල් ලොකු හොටෙල් එක එක්ස්පීරියන්ස් එක. ඔව් ඒක ඉතින් තමුන්ට ඕන විදිහට කන්න පුළුවන් හැම ජාතියෙම ඒවා තිබුණා. ඉන්දියන් තිබුණා, කොන්ටිනෙන්ටල් තිබුණා, ශ්‍රී ලංකන් ටිපිකල් ට්‍රැඩිෂනල් කෑම තිබුණා. වයිඩ් වෙරයිටි එකක් තිබුණා. මදි නොකියන්නම කන්න තිබුණා ඒකේ. ඒකත් අර කලින් එක්ස්පීරියන්ස් වලදී සම්පූර්ණ වෙනස් එකක්. ඊට පස්සේ එතනින් ස්ට්‍රේට් අපි ආවේ මෙතනට. මොක්ෂයකට. ඔව් මොක්ෂයකේ ඉතින් තියෙන්නේ දැන් ඒගොල්ලන්ගේ අර තියෙන මෙනියුස් වලින් අපිට සිලෙක්ට් කරගන්න කියලා කිව්වා. මොනවද අපි උදේට කන්න කැමති, දවල්ට මොනවද, රැට මොනවද කියලා. එතනත් හැබැයි හොඳ සිලෙක්ෂන් එකක් තියෙනවා. නමුත් ඒ තියෙන සිලෙක්ටඩ් මෙනියුස් වලින් තමයි අපි ගන්න ඕන. රූම් සර්විස් එකම ඕඩර් කරන්න පුළුවන් වෙනම මෙනු එකක් තියෙනවා ඒකට. ඒකත් අර ඔක්කොටම වැඩිය වෙනම යුනික් එක්ස්පීරියන්ස් එකක් තමයි මෙතනත් තියෙන්නේ. ඔව් ඉතින් අපේ මේ හොලිඩේ එකේ ශ්‍රී ලංකන් හොලිඩේ එකේදී අපිට මේ සති තුන තුල අපි විවිධාකාර ස්ථාන 4ක හිටියත් ඒ 4 තිබුණු එක්ස්පීරියන්සස් හරිම වෙනස්. එකකට එකක් යුනික් එක්ස්පීරියන්සස් තමයි අපිට හම්බ වෙන්නේ. අද අපේ ලාස්ට් නයිට් එක මොක්ෂා කියන්නේ. ඔව්. අපි ගොඩක් එන්ජොයි කළා. ක්‍රීම් කෝන් සූප් එකක් ඕඩර් කරලා තියෙන්නේ. ඒකත් එක්ක ආව බ්‍රෙඩ් එක තරුලි ඩිලීට් කළා. තරුලි කියන එක හරියම රහයි කියලා. ලෝෂෙමයි ඕඩර් කරේ ලම් ප්‍රයිස් එකද. ඒකේ තියෙන ඔක්කොම ටිපිකල් ලම් ප්‍රයිස් එකේ තියෙනවනේ චිකන් එග් එකක් තියෙනවා, කැෂූ, බ්‍රින්ජෝල්, පොටේටෝස් මොකද තියෙනවා. තරුලි නම් ගත්තේ වෙන එකනේ. what is this? පාස්ටා නේ. අද ඩෙසර්ට් එක තමයි මම ගත්තේ මැංගෝ පුඩින් එකක්. ඔයා ගත්තේ ස්ට්‍රෝබෙරි එකක් නේ. මට හම්බුණා ස්ට්‍රෝබෙරි මොකක් කියලාද මම මේකට කියන්නේ. ස්ට්‍රෝබෙරි තියෙනවා. එහෙනම් කිව්වේ කොම්පෝට් with berries. ගොඩක් තව ෆෘට්ස් ජාති තියෙනවා මේකේ.
සාර්ලිට දුන්න ඩිසර්ට්ස් දෙකක්. මොකද එයා ඉල්ලුවේ කොකනට් ක්‍රීම් එක ඊයේ අපි ගත්ත එක. ඒක තිබ්බේ නෑ. ඒකින්ද කැමති එක කන්න කියලා දෙකක්ම ගෙනතු. බලමු මගේ එක try කරලා. මේක යෝගට් එක මැංගෝ කෑලි දාලා වගේ තියෙනවා. අපි ඩිනර් එක අරගෙන දැන් අපෝ රූම් එකට ආවා. දැන් පොඩ්ඩක් පැකින් එහෙම කරන්න තියෙනවා. දැන් හෙට චෙක් අවුට් වෙන හින්දා ඒක උදේට කරන්න තමයි හදන්නේ. දැන් අපි දවස ඉවර කරනවා. අද පොඩ්ඩක් රිලැක්ස් මෝඩ් එකේ ඉඳලා මූවි එකක් එහෙම බලලා ඊට පස්සේ හෙට අපෝ පැකින් පටන් ගන්න ඕන උදේම. එහෙනම් ඔක්කොමලටම good night. හෙට උදෙන් හම්බ වෙමු. එළිය වහින උදෙම උඹල මොකද කරවල කියලා. ඒකට අද අපි කොහෙවත් යන්න ප්ලෑන් කරලා නැහැ. ඒකින්ද එච්චරම අවුලක් නැහැ. අපි පැක් කරලා බ්‍රෙක්ෆාස්ට් අරගෙන උදේ 10ට චෙක් අවුට් වෙන්න තමයි ප්ලෑන් කරන්නේ අද. Good morning. අද උදේ ඉඳලා චුට්ට වහිනවා. අපි වැස්සේම හිතුවා වැස්ස බලන ගමන් උදේ කෑම ගන්නවා කියලා. දැන් අපි ෆුඩ් ප්ලැටර් එක එන්න තියෙනවා. හොඳයි හොට් චොක්ලට් එකක් තිබ්බනම් අමාරු මේ වෙදර් එකට. ඔව් මම දැන් ටිකකට ඉස්සෙල්ලා ඕඩර් කළා. අපි දෙන්නට වෙදේ කන්න. මේක තමයි මේ වෙදර් එකට නියම හොට් චොක්ලට්. මේ විල මගේ එක. හට්ටිය වැඩේ දෙන්න හදන්නේ මගේ එකට. පොල් රොටි, ඩාල්, චිකන්, සීනි සම්බල්, පොල් සම්බල් වගේ තියෙනවා. ගන්න ඔක්කොම ගන්න. එයි. මම නගතේ. මම ගත්තේ pancakes. මට හම්බෙලා තියෙනවා chocolate mousse එකකුයි trickle and some whipping cream. pancakes නම් හරිම soft and fluffy. තරලි ඉල්ලුවා මෙනියු එකෙන් නැති අයිටම් එකක්. මොකද එයා ෆ්‍රෙන්ච් ටෝස්ට් වලට කැමතිනේ. මේගොල්ලෝ එක හදලා දුන්න අවුලක් නැහැ. දැන් බ්‍රෙක්ෆාස්ට් අරගෙන අපි රූම් එකට යනවා. දැන් පැකින් ඉවර කරලා මෙතන යන්න ලෑස්ති වෙන්න ඕනේ. 10ට අපේ කැබ් එක එනවා කියලා කිව්වා.